මොකද මේ පුෂ්ටිකාදී ටිකක් ඉක්මනට කතා කරගෙන යනවා ඒ තියර ටික. පුෂ්ටිකාදී කියන්නේ මොකද්ද? පුෂ්ටිකාදී කියන්නේ අපි තරලයක් ගත්ත පස්සේ සමහර තරලවල උඩ සමහර මේ ගොඩක් තරලවල උඩ සතුන්ට එහෙම විඳින්න පුළුවන්. නේද? කොළේම වැටුනම ගිලෙන්නේ නැහැ. එහෙම වෙන්න නම් අනිවාර්යෙන් අපි තත් එක්ක විදිනවා කියලා ඒ සතා තරලයේ මත බලයක් දෙනවනේ. ඒ බලයට විරුද්ධ බලයක් උඩට ක්‍රියා කරන්න ඕන නේද? එහෙනම් මේ පුෂ්ටිඝාතදී කියන්නේ ඒ තරලයක් මත ශක්තියක් තියෙනවා. උඩ විතරයි යොක තියෙන්නේ. හරි. ඒතකොට යම් කිසි බලයක් දුන්නට ඒ චූටි බලයක් දුන්නට ඒක කැඩෙන්නේ නැහැ ඒ බලය. ඒ තරලේ. නිකන් වලින් ගන්න ටිෂූ එකක් වගේ දාලා තියෙන්නේ. උඩින් ජලය කියලා ජලය උඩින් ටිෂූ එකක් දාලා තියෙන්නේ. මේ ටිෂූ එක මම කඩන්න නම් මේකට වැඩිපුර බලයක් දෙන්න ඕන. දුන්නොත් මේක කැඩෙන්නේ නේද? එතකොට තමයි මම වෙනවා තරලයක් මේ උඩ තියෙන ජලාංශ ඔහොම ගන්න. ඔහොම ඇදේ ජලාංශවම ගන්න. බයි මෙයාට මේ පැත්තට ඇදෙන ෆෝස් එක මේ පැත්තට ඇදෙන ෆෝස් එක කැපෙනවා. මෙහෙට තියෙන ෆෝස් එක මෙහෙට තියෙන ෆෝස් එක කැපෙනවා. ඔහොම මේ වටේටම ඇති වෙන ඒවා වටේටම ඇති වෙන මේ කැපිලා යනවා. කැපිලා ගියාට පස්සේ මෙයා මත බලයක් ඇති වෙන්නේ නැහැ. හැබැයි මම මේ උඩ තරලේ එකක් ගත්තොත් බයි මෙයාට මෙහෙට තියෙනවා මෙහෙට තියෙනවා මෙහෙට යටට තියෙනවා උඩට නැහැ නේද? අන්න ඔය බලය තමයි පුෂ්ටිඝාතී බලය කියලා කියන්නේ. පුෂ්ටිඝාතී බලේ නමෙම තියෙනවා පුෂ්ටිඝාතී. කියන්නේ පෘෂ්ඨිය මත ඇති වෙන බල තමයි ඉතින් කතා කරන්නේ. හරිද? පුෂ්ටිඝාතී බල ගැන කතා කරද්දී පොඩි විශේෂ තියරි කැලියක් තියෙනවා. පළවෙනි එක තමයි ඔය පෘෂ්ඨයේ තියෙන විභව ශක්තිය පහළ තියෙන විභව ශක්තියට වඩා වැඩි වෙන්නේ මේ හේතු නිසා තමයි. හරි. ඉන්ඩක්ටර් පුෂ්ටිඝාතී බල ගත්තාම කොටස් දෙකක් තියෙනවා. සංශක්ති බලයි ආශක්ති බලයි. හරිද? දෙක ආශක්ති බල. සංශක්ති බල කියන්නේ එකම ද්‍රව්‍ය ජලය ගත්තොත් ජල අණු මත ඇති වෙන බල. ආශක්ති බල කියන්නේ එකම ද්‍රව්‍ය නෙමෙයි. දැන් අපි ගත්තොත් ජලය ගමුකෝ. මේ කේජී නලය. හරිද? මේ අගේ තිබෙන්නේ. මේ ජලාංශුවට මෙතන වීදුරුව එක්ක තියෙනව නේද ජල මේ සම්බන්ධය බලයක්. අන්න ඒ වගේ වට කියනවා ආශක්ති බල කියලා. හරි. එකම ද්‍රව්‍ය එක්ක නෙමෙයි ආශක්ති බල ඇති වෙන්නේ. ඊළඟට මේ පුෂ්ටිඝාතී කියන කෙනා උෂ්ණත්වයට එක්ක වෙනස් වීමකට ලක් වෙනවා. උෂ්ණත්වය වැඩි වෙද්දී පුෂ්ටිඝාතය අඩු වෙනවා. මෙන්න මේ වගේ ප්‍රස්තාරයක් ඉන්නේ උෂ්ණත්වයට එක්ක පුෂ්ටිඝාතය. හරිද? දැන් අපි පුෂ්ටිඝාතය අර්ථ දැක්වීම වල. හරිද? මම කියන්නේ අර්ථ දැක්වීම ගන්නවා නම් සමීකරණයෙන් ගන්න. ඒක ලේසි. අමුතුවෙන් මතක තියාගන්න දෙයක් නැහැ. ඔන්න මේකට මුලින් බලමු සමීකරණ. ඒතර මෙහෙම L දිගක් මත ඇතිවන පුෂ්ටිඝාතී බලය සමාන වෙනවා F සමානයි T. ඒතර T සමානයි බෙදීම L. දැන් මේකේ අර්ථ දැක්වීම ගත්තා. දැන් මේ පුෂ්ටිඝාතයේ තියෙන මොනවා මතද? ද්‍රව මත. එහෙනම් තරල මත. එහෙනම් ද්‍රවයක් මත ඒකක දිගක ඇතිවන ඒකක දිගක ඊට ලම්බකව ඇතිවන බලය පෘෂ්ටික ආතති සංගුණකයේ ලෙස හඳුන්වයි. ඔච්චරයි හොත් කියන්නේ නැත්නම් මේ සමීකරණ ලියලා මේ පද ටික හඳුන්වන්න. පෘෂ්ටිකාරයේ සංගුණකයේ බලය පෘෂ්ටිකාරයේ බලය ඊට අදාළ දිග. මේ වාදනයකට මම ද්‍රවයක් දාලා තියෙනවා. දාලා ඉලිසනවා.
දැන් මෙයාට සංශක්ති බලයි ආශක්ති බලයි දෙකම තියෙනවා. හරි මුලින්ම අපි සංශක්ති බල මොකක් කරමු? ඔය එන්නේ ද්‍රව්‍ය මතන්න. F1 කියන්නේ. ආශක්ති බල කියන්නේ එතකොට ද්‍රවයයි විද්‍රවය මත ඇති වෙන බලය. F2. F1 කියනවාද? සංශක්ති බලය. F2 කියන්නේ ආශක්ති බලය. හරි. මේකෙදි තමයි මෙන්න මේ දෙන්නගේ විශාලත්ව දෙකේ වෙනසක් තියෙනවා. හරිද? මේ දෙන්නගෙන් සාමාන්‍යයෙන් ආශක්ති බල කියන කෙනාගේ විශාලත්වය වැඩි. F2 කියන කෙනා වැඩි F1ට වඩා. හරිද? ඒක පොඩ්ඩක් තියාගන්න. ඊළඟට අපි කතා කරනවා ස්පර්ශ කෝණය කියලා එකක්. හරිද? ස්පර්ශ කෝණය කියලා කතා කරන්නේ මෙන්න මේක. මෙන්න මේ මාවකේ මේ කැලල තියෙනව නේද? මම මෙයාට ගහනවා ස්පර්ශකයක්. හරිද? මම මෙයාට ස්පර්ශකයක් ගන්නවා. ස්පර්ශකයක් ගෙවුවට පස්සේ මෙන්න මේ ස්පර්ශකය මේ වීදුරු පෘෂ්ඨයත් එක්ක හදන කෝණයට අපි කියනවා විශේෂ නමක් ස්පර්ශ කෝණය කියලා. ස්පර්ශ කෝණය. හරි. මේ ස්පර්ශ කෝණයේ තියෙන පුළුවන් අවස්ථා තුනයි. සුළු කෝණයක් නැත්තම් මේ ලෙන්තරලේ ගානට මේ විදිහට තිබ්බොත් ඍජු කෝණයක් නැත්තම් රසදිය වගේ විදිහකට දැම්මම මෙන්න මේ වගේ කෝණයක්. ඒ කියන්නේ මහා කෝණයක්. ගායි මේක මේ ස්පර්ශ කෝණය තියෙනවානේ. මෙයා රඳාපවතින සාධක ටිකක් තියෙනවා. හරිද? පළවෙනි එක භාජනයේ ස්වභාවය. භාජනයේ ස්වභාවය. දෙවෙනි එක ද්‍රවයේ ස්වභාවය. තුන්වෙනි එක භාජනයේ මේ තියෙන පෘෂ්ඨ වල පිළිසිදුකම. මේ කුණු හැම තිබ්බොත් මේවා පොඩ වෙනස් වෙනවා. භාජනයේ පිළිසිදුකම. භාජනයේ ද්‍රවය භාජනයේ පිළිසිදුකම තව එකක් තියෙනවා. මෙන්න මේ ද්‍රවයට ඉහළින් තියෙන වායුව. ද්‍රවයට ඉහළින් නැති වායුව. හරි. ඊළඟ කතා කරන්නේ අපි මේක වෘත්තාකාර භාජනයක් සලකන්න. වෘත්තාකාර මේ ගෝලාකාර. දැන් ගෝලාකාර භාජනයක් ගත්තොත් මේ ගෝලාකාරයේ භාජනයේ ඕනෑම ද්‍රවයකට ඕනෑම ද්‍රවයකට පුළුවන් මෙයාගේ මොකක් හරි උසකට දාලා තිරස් පෘෂ්ඨයක් ගන්න. මෙන්න මේ වගේ ස්පර්ශ කෝණය අණුව වෙන්නේ තිරස් පෘෂ්ඨය. කොහේ ස්පර්ශ කෝණය අණුව වෙන්නේ තිරස් පෘෂ්ඨයක් ගන්න පුළුවන්. බලන්න. මැදට දැම්මොත් කොහොමද එක ද්‍රවය සමාන ද්‍රවය තියෙනවා මැදට ගත්තොත් යන්න පුළුවන් අණුවයි. බලන්න මේ හැටි දැම්ම ස්පර්ශ කෝණය අඩු වෙන්නේ නේද? එහෙනම් මේ වගේ කෙනෙක් වඩ ද්‍රවය අඩුවෙන් දාලා හදාගන්න පුළුවන්. මම මහා මේ ලොකු උඩට දැම්මොත් ස්පර්ශ කෝණය වැඩි වෙනවා. එතකොට ඒකත් පුළුවන් කොයිලාවක හරි ඔය කියන්නේ භාගයට වඩා චුට්ටු චුට්ටු වැඩියෙන් දාලා තිරස් පසු බිමක් හදාගන්න. හෙලෝ ඊළඟ මම මෙහෙම කරා. දැන් මම භාජනයකට වතුර පුරවලා තිබ්බෝ. තියෙනවා. හරි. එතකොට මෙතන තියෙන්නේ එක පෘෂ්ඨයක් විතරයි නේද? ඒ යටින් තියෙන ජලය යට තියෙන ජලය උඩ තියෙන වාතය. දැන් ජල බිඳුවක් ගත්තොත් ඒක ඇතුලේ තියෙන සම්පූර්ණ ජලය. එළියේ තියෙන වාතය.
එතකොට ඒකෙත් තියෙන එක පෘෂ්ඨිය. හැබැයි මේ වගේ නිකන් සබම් බුබුලක් බලන්න. සබම් බුබුලක් ගත්තොත් මොකද වෙන්නේ කියලා බලන්න. එළිය වාතය තියෙනවා. හරි ඇතුලේ තියෙන්නේ මොනවද? ඇතුලේ තියෙන්නේ වාතය. මෙන්න මේ ටික තමයි සබම් පෘෂ්ඨයේ තියෙන්නේ. නේද? තමයි මෙච්චර ගණකම නෑ මම මේ පැහැදිලි පේන්නේ නැන්නේ මේක ගෝලයක් වගේ තියෙන්නේ. මේ ගෝලේ කපලා තියෙන්නේ. එතකොට මෙන්න මේ ටිකේ විතරයි සබම් පෘෂ්ඨයේ තියෙන්නේ. ඒතර ළමයි මේ වගේ එකක අපි හැම වෙලේම දෙකින් වැඩි කරනවා මම ඉවර්ෂන් කරන්නේ. ගොඩක් කරලා සබම් වල දෙකින් වැඩි කරන්නේ ඔන්න ඔය හේතු නිසා තමයි. පෘෂ්ඨ දෙකක් තියෙන නිසා. ඇතුළත එක පෘෂ්ඨයක් තියෙනවා, එළියේ තව පෘෂ්ඨයක් තියෙනවා. ඊළඟ බලන්න පෘෂ්ටිඝාතයට විරුද්ධව කාර්යයක් කරොත් අපි කාර්ය කරනවා කියන්නේ. දැන් මම මේ ඇතුලේ මොකක් කරේ පුඩුවක් දාලා දෙන්න සමපරලයක් කියන සමපරලයක් කරේ මොකක් කරේ ද්‍රෝපරලයක් කරේ මොකක් කරේ දාලා දෙන්න. ඔය ද්‍රෝපරලයක් කියනවා. ද්‍රෝපරලයක් දාලා දෙන්න. එතකොට ඉතින් මම ද්‍රෝපරලයක් තියෙන්නේ කියලා. ද්‍රෝපරලයක් නම් තියෙන්නේ. එතකොට මේකේ පෘෂ්ටිඝාතී බල ක්‍රියා කරනවා මෙහෙට තියෙනවා මෙතනට තියෙනවා මෙතනට තියෙනවා මෙතනට තියෙනවා මෙතනට තියෙනවා මෙතනට තියෙනවා මෙතනට තියෙනවා මේ හැම පැත්තේම පෘෂ්ටිඝාතී බල ක්‍රියා කරනවානේ නේද? ඒතකොට ඉතින් මම මෙයාව මේ පැත්තට අදිනවා L දුරක් මේ පැත්තට අදිනවා L දුරක් මෙයාව අදිනවා හරිද? L දුරක් ඇද්දොත් අනිවාර්යෙන් මම මෙහෙම දුරක් අදිනවා මෙහෙම බලයක් තියෙනවා මේ පැත්තට බලයක් දෙන්න වෙනවා. මේ පැත්තට F කියලා බලයක් දීලා මම මේ පැත්තට අදිනවා L දුරක්. එතන අපි කාර්යයට කරන්න පුළුවන් work W සමානයි L කියලා. හරි. දැන් මේ F කියන්නේ පෘෂ්ටිඝාතී බලයට සමාන බලයක් දෙනවා නේද අනිවාර්යෙන්. නැත්නම් මේක අදින්න බෑනේ අපිට. එතකොට අපිට පුළුවන් මේ W සමානයි F වෙනකොට දාන්න පුළුවන් T මේ දිග අපි ගමු x කියලා ගමු TXL දැන් වෙනවා ළමයි මේ x වලට කිරීමල් කියන්නේ මේ කෑල්ලේ වර්ග බලය නේද? එහෙනම් මට පුළුවන් TA කියලා ගන්න W වලට කාර්ය සමානයි පෘෂ්ඨික වීම වර්ග බලය. එතකොට මේක සමම් පෘෂ්ඨයක් වුණොත් සබන් වුණොත් W සමානයි 2t A වෙනවා. ඊළඟට අනිත් මම මොකක් හරි ද්‍රවයකට දානවා සමබලයකට මොකක් හරි එකකට මුලක් දානවා මෙහෙම තමයි. ඊළඟ දැම්මට දාලා මම මේ ඇතුලේ තියෙන ද්‍රව පටලය කඩනවා. කැඩුවොත් ඒක වෘත්තාකාර විදිහට හැදෙනවනේ. අපි දැන් මේ වෘත්තාකාර කෙනෙක් තතු ආතතිය කොහොමද කියලා වගේ. හරිද? එතකොට මොකද වෙන්නේ? මම යාව අරගෙන මේක දෙකට කපා ගන්නවා. මොනවා කියන්නේ? මේකේ තියෙන බල ටික මාක් කරොත් මෙතනින් කලින් කෙලින් F බලයක් ක්‍රියා කරනවා මෙතනත් F බලයක් ක්‍රියා කරනවා මේ අනිත් හැමතැනින්ම පෘෂ්ටිඝාතී බල ක්‍රියා කරනවා නේද? මේක අර R කියලා මම මේක අර ගන්නවා R කියලා හරි අපිට ගන්න පුළුවන් 2f සමානයි මොකද දෙන්නේ පෘෂ්ටිඝාතී බලය මේ ලම්බක දිගත් එක්ක තමයි ගන්න මේ දිගට මෙහෙම වක්‍රවල නෑ මේකේ ලම්බක දිග තමයි ගන්න ඕන මොකක්ද දෙන්න ඕනේ 2 සමානයි 2rt දෙකට දෙක කරනවා f වලට ගන්න පුළුවන් rt කියලා හරිනේ ඊළඟට මේක සබන් බණ්ඩයක් වුණොත් සබන් නම් F සමානයි 2rt එතකොට මේක ප්‍රත්‍යක්ෂ සම්බන්ධයක් වුණොත් ඔයාලා මෙන්න මේ සමීකරණය ගන්න වෙනවා y සමානයි බෙදීම a බෙදීම මෙන්න මේවත් try කරන්න ප්‍රත්‍යක්ෂ සම්බන්ධයක් වුණොත් ඊළඟට බලන්නේ වායු මූලක දෙපසට පීඩන අන්තරය සෙයි නෑ මේ ඇතුළේ මේ වායු මූලක් තියෙන්නේ විදිහට වාතය
මේ P1 පීඩනේ මෙයාගේ ඇතුලේ පීඩනේ P නෝට් කියලා ගන්න. අරය R. right. එතකොට මේ බල සමානකම මට එනවා P1 5 R වර්ග ධන 2 2 5 R T සමාන වෙන්න ඕන ඇතුලේ ඇති කරන පීන්නේට. කියන්නේ P නෝට් 5 R වර්ගයට 5 කැපෙනවා. අපිට ගන්න පුළුවන් P අතරේ නේද කියන්නේ P නෝට් ऋण P1 එක ගත්තොත් ඒක සමාන වෙන්නේ ඒක තමයි R වර්ග සමානයි 2යි RT. එතන මට එනවා P නෝට් ඍණ P1 සමානයි 2යි T බෙදීම R කියලා. ඒක සමන් බුබුල වුණොත් මේකේ දෙකෙන් වැඩි වෙනවා. සමන් බුබුලක डेल्टा P के समान है 4 T over R. ඊළඟට මේ අභ්‍යන්තර පීඩනයේ P1 අරය R1 හා අභ්‍යන්තර P2 අරය R2 වෙච්ච සමම් පටල දෙක සමම් බුබුලු දෙකක් එකතු වෙලා හැදෙන පොදු මේ සමම් බුබුලේ පොදු පෘෂ්ඨයේ අරය හොයන්න තමයි යන්නේ. මේ පොදු පෘෂ්ඨය කියන්නේ මෙයාගේ අරය හොයන්න තමයි යන්නේ. දැන් මෙයාගේ ඩෙල්ටා P වලට සමීකරණය නේ P1 ඍණ P නෝට් සමානයි 4 T බෙදීම R1. මෙයාගේ නෝ P2 ඍණ P නෝට් සමානයි 4 T බෙදීම R2. මෙයාගේ අපි R කියලා ගමු. දැන් මෙයාගේ නෝ මෙයාගේ ඇතුලේ P1 ඍණ P2 සමානයි 4 T over R. දැන් මේක මේ P1 ඩ P2 ඩ මේ දෙක ආදර්ශ කරමු. ඒතර මට එනවා 4 T over R1 ඍණ 4 T over R2 සමානයි 4 T over R. එතකොට පොදු පෘෂ්ඨයේ අරේ එනවා R1 එකට R2 සමානයි එකට R සමානයි කියලා ගන්න පුළුවන් R1 R2 over R2 ඍණ R1 කියලා. ඊළඟ බලමු මේ වගේ එක පස්තරේ ගන්න පීඩනය විතරනේ වෙන්නේ. පීඩනය normal වායුගෝලීය පීඩනය මුලින් එනවා මෙතනට එකක් මේක මෙතනට එකක් එනවා වායුගෝලීය පීඩනය. ඊට පස්සේ මේක ඇතුලේ පීඩනය ටික වැඩි වෙන නිසා චුට්ටක් උඩට යනවා. ඊළඟ මොකද මේ පොඩි එක්කෙනාගේ පීඩනය මෙයාට වඩා වැඩි වෙන්න ඕන. මොකද අපි දන්නවා ඩෙල්ටා P සමානයි 2යි T බෙදීම R නේ. අරේ කුඩා වෙන්න පීඩන අන්තරය වැඩි වෙනවා. ඒ කියන්නේ මේ ඇතුලේ පීඩනය වැඩි වෙනවා. ඊට පස්සේ ආය අන්තිමට වායුගෝලීය පීඩනය එළියට යනවා. වායු ප්‍රස්තාවයක් එන්නේ. හලෝ ඊළඟ අපි කේශික උද්ගමනය කේශික නලය ඇතුළේ කලේ කොච්චර උසන්න කියලාද? ඒ කියන්නේ මෙන්න මේ එච් උසර ප්‍රකාශනයක් ගන්න. මම මේ දෙවස P1 කියන එක කෙනයි පීඩනය සමාන කරනවා. P1 කියන එක කෙනා සමාන වෙනවා. මුලින් නලය ඇතුළට එනවා. මුලින් වෙන වායුගෝලීය පීඩනය 5 ඊළඟ මොකද්ද? ඊළඟට මෙන්න මේ පුෂ්ටික ආස්තිය නිසා මෙයා පොඩ උඩට අදින ඕනේ උඩට බලයක් තියෙනවා. ඒක නිසා එන්න පයින්නේ මම දුවුවා. මෙතන නෝ 2යි T over R එක. R එක එන්නේ මෙයාගේ අරේ හොඳේ. මෙන්න මේ මෙතන හැදෙන බුබුලේ අරේ.
මේ බුබුලේ අරේ capital R කියලා එකක් plus h rho g සමාන වෙන්න ඕන 5ට මේ 5ට 5 කැපෙනවා මට ඒ h වලට ප්‍රකාශනය කරන්න පුළුවන් h සමානයි කියලා 2t r rho g කියලා දැන් මේ r තියෙන්නේ මොකද්ද මේ තියෙන්නේ මේ බුබුලේ අරේ මේ බුබුලේ අරේ අපිට ඒකත් එක්ක ආරේ හොයන්න අමාරුයි අපි නිසා ඒක නඩේ අරේ ඇසුරින් හොයාගමු මෙහෙම නෙන්නේ මේ ආරේ තමයි අපි R කියලා ගත්තේ. මේක අපි ස්පර්ශ කෝණය වශයෙන් තමයි ගන්නේ. නේද? මේ කෝණය අපි දන්නවා θ. මෙන්න මේ ආරේ තමයි දැන් මේ ආරේ සිම්බල් R නලය. දැන් එතන මේක θ නම් මේ කෝණය අනුවරින් දිර වෙනවා. මෙයා ආයේ θ වෙනවා. නේද? මෙයා θ නම්මන්න පුළුවන්. सिंपल R සමානයි කියලා ගන්න. capital R වතාවක් cos θ කියලා. cos θ සමාන වෙනවා simple R capital R. ස්පර්ශක නිසා මෙයක් තීටම තමයි වෙන්නේ. එතකොට කැපිටල් R නෝ එතකොට කැපිටල් R වල එනවා R cos θ. ඒක මේ ප්‍රකාශ කරන ඉතින් සමානයි 2t r rho g වතාවක් cos θ. අනේ ඕක තමයි කේශික උද්ගමනය. එතකොට දැන් අපි රසදිය වගේ ගත්තොත් මොකද වෙන්නේ? රසදිය වගේ ගත්තොත් ඕක පහළට නෙමෙයි යන්නේ. උඩට යන්නේ පහළට එන්නේ. මෙන්න මේ වගේ ගන්න ඉන්නේ. හරි. එතකොට මෙතන වෙන්න වෙනස්කම් වෙනස්කම. මෙතන මේ උස h කියන එක කෙනා සමාන වෙනවා 2t එදිම r rho g එතන cos phi ඉන්න θ. හරි.